bitter roll වෙනවා. මීමැස්සෝ අහලා. මේ ඉන්නේ මීමැස්සෝ. මීමැස්සොත් එක තමයි කරන්නේ. Good morning explorers. ඔන්නද අපි night ලා hike එක යන්න පටන් ගන්න යන්නේ. පොඩ්ඩක් පරක් වුණා අපි යන්නේ තන් හිටියේ උදේ 4ට විතර පටන් ගන්න ඉතින් හිටියේ නේ. දැන් වෙලා 7:45 පොඩ්ඩක් පරක් වුණා. කමක් නැහැ. ඔන්න ටක් ගාලා අපි breakfast එක අරගෙන අපි යනවා. මේකට සාමාන්‍යයෙන් වෙලාව යනවා පැය 5-6ක් වගේ තමයි ඇට ස්ට්‍රෙච් යනවා කියලා කිව්වේ. කිලෝමීටර් 17ක් තියෙනවා හයික් එක යන්න. හැබැයි උනට අපේ යාළු කට්ටියක් ගිහලා තිබ්බා. ඒගොල්ලන්ට පැය 10කට වගේ කාලයක් ගිහලා තිබ්බා නේද? අපි දන්නේ කොච්චර අපිට යයිද කියලා. මොකද අපි සාමාන්‍යයෙන් නිතරම හයිකින් යන සෙට් එකක් නෙවෙයිනේ. ඒකින්ද පොඩක් පරක් වෙන්න පුළුවන්. අවුලක් නැහැ. අපේ ෆස්ට් හයික් අපි මේ ෆස්ට් හයික් එක ඉතින් අපි ෆස්ට් ටයිම් තමයි මේක අපි try කරන්නේ. ඉතින් අපි බලමු. ඉන්නස් ඉන්න. අපි හොටෙල් එකේ බිල් එක සෙටල් කරලා දැන් පටන් ගත්ත හයික් එක. මේ පැත්තට තමයි යන්න තියෙන්නේ. කිලෝමීටර් 17ක් යන්න දින තාම පටන් ගත්ත විතරයි. දැන් වෙලාව 8යි. අපි බලමු හයික් එක ඉවර වෙන්නේ කොච්චර යනවද කියලා. දිගට මම ලස්සන තැන් හම්බ වෙනවා අපිට ඉස්සරහට ඇද්දි. අපි හැම ලස්සන තැනම ඔයගොල්ලන්ට පෙන්නන්න. අපිත් එක දිගට මේ වීඩියෝ එක දිගටම බලන්න. යන පාර හරි අපිට වෙනවා හම්බ වෙන ලස්සන අස්සය දෙන්නෙකුත් වෙනවා. අපි හයික් එක නගිද්දි අපිට ඕනනම් අපේ බඩුව අරන් යන්න ඕනනම් අපිට ඒ වගේ අස්සය දෙන්නෙක් ගන්න පුළුවන් සල්ලි කියලා. ඔව් මම එක හස්සයක් ගත්තා. මේ ඉස්සරහින් යන්නේ එක හස්සයක් තමයි. ඉතින් අපි හොටෙල් එකේ ඉඳලා යන්න ඔය පැත්තේ ඉඳලා අනිත් ඒගොල්ලන්ට කියන වැදගත් දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මේ ගමන යනවා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ හැමතැනම මාක් කරලා තිනවා. මේ මාකයෙන් කියන්නේ අපි යන පාර හරි. ඉතින් ඔයගොල්ලෝ මේ ගමන එනවා නම් මේ වගේ හයික් එකක් යනවා නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගස් වලයි ගල් වලයි මේ වගේ මාකින් එකක් දාලා තිනවා. ඉතින් ඒක ෆලෝ කරොත් හරියටම ගමන හරි පාරේ යන්න පුළුවන් වරදින් නැතුව. දැන් නැවත්ව පොඩ්ඩක් බ්‍රේක් එකක් ගන්න. දැන් කිලෝමීටර් 3ක් විතර නැග්ගා උඩට. මාර මහන්සි පොඩ්ඩක් මෙතන කැලයක් වගේ තියෙනවා. අපි නැවතුණා පොඩ්ඩක් වතුර ඩැබ් බීලා රෙඩ් බුල් එකක් බීලා පොඩ එනර්ජි එක වැඩි කරගන්න. තව අපිට පැය තියෙනවා මෙතන එකමාරක් විතර උඩට නගින්න. ඊට පස්සේ තව පොඩි රෙස්ට් එකක් ගන්න පුළුවන්. හව අපි දැන් ආවා කිලෝමීටර් 6ක් නැත්තම් 6 මාරක් වගේ ඇවිල්ලා තියා විදගෙන. වැඩිනේ. දන්නේ කොච්චර ආවද කියලා. කොහමද අපි කන්දක් මුදුනේ ඉන්නේ. කියන්නේ දැන් මේ හරිය නිකන් තැන්න වගේ තියෙන්නේ. මේ හරිය පොඩ්ඩ ඇවිදින්න ලේසි. එන ගේමක් දැන් මෙතනට ආවේ. ඊට වඩා තව ලොකු ගේමක් ඉස්සරහට තියෙනවා. යන්න තව කිලෝමීටර් 10ක් වගේ යන්න තියෙනවා. ආවටත් වඩා වැඩි දුරක් යන්න තියෙනවා. මේ හයික් එක එනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම බඩු අඩුවෙන් අරන් එන්න. දැන් මගේ බෑක්පැක් එකේ කිලෝ ග්‍රීනා 10ක් විතර කිලෝ 10ක් තියාගෙන හයික් එකක් කරනකොට කියන හරිම අමාරුයි. සෝහනිකාව තමයි ඔක්කොම කැමරා ඉක්විප්මන්ට්ස් තියෙන. ඒකෙත් කිලෝ තියෙනවා 7ක් විතර. හරිම අමාරුයි. එතකොට එක දිගට හයික් එක කරන්න අපි තැන් දෙකක විතර නැවතුණා. පොඩි බ්‍රේක් ගත්තා. අපි එද්දී අපි රෙඩ් බුල් තව ජූස් වගේ අරන් ආවා. ඒකත් තැන නවත්තලා බොන්න ඕනේ. මොකද ඒ වගේ බරක් සෙට් වෙනවා. අපි දැන් දාගත්ත බඩු වලට. තව අපිට එද්දී එක්කෙනෙක් කිව්වා මැද තියනවා කියලා නිකන් පොඩි කොෆි ෂොප්ස් වගේ එහෙම තියනවලු. පැය 6ක් විතර උඩට ගියාට පස්සේ අපිට පැය 2ක් වගේ යද්දි හම්බේ සමහරට ඒක. ඒ වුණොත් කොෆි එකක් බීලා පොඩි රෙස්ට් එකක් අරගෙන ආපහු පටන් ගන්නවා ජර්නි එක. රයිට්. අපේ අයිට්‍රන් එක ඔයගලන්ට කිව්වේ නෑ මම කලින්. මම කිව්වා අද අපි කියනවා අයිට්‍රන් එක කොහොමද ආවේ කියලා. අපි ඉස්සලාම ඩුබායි ඉඳලා ටිරානා එයාපෝට් එකට ඇවිල්ලා. ටිරානා තමයි මෙහි ඇල්බේනියා වල මේන් එයාපෝට් එක. ටිරානා එයාපෝට් එකට ඇවිල්ලා එතන ඉඳලා අපි කෙලින්ම බස් එකක් අරගෙන ස්කෝඩර් කියන සිටි එකට ආවා. ස්කෝඩර් වල අපි හිටියා දවසක්. අපි ඒක එතන ලොකු තැනක නෙවෙයි හිටියේ. අපි අපේ කලින් බ්ලොග් එකේ ඔයගොල්ලෝ දකින්නදී අපි එතන උදේම මිනි වෑන් එකට නැග්ගි. අපි එතනින් තමයි එතන නියම් බෑක්පැකර්ස්ලා තියෙන
හොස්ටල් එකක වගේ තමයි අපි හිටියේ. ඒක ලොකු ගණක් ගියේ නෑ මොකද අපිට පළවෙනි දවසේ අපි එච්චර ලොකු වෙලාවක් ඉන්න තින් අපිට ලොකු ගණක් ස්පෙන්ඩ් කරන්න ඕනේ වුණ නැහැ ෆස්ට් ඩේ එකට. ඊට පස්සේ අපි ස්ක්වොඩ් එකේ ඉඳලා තෙත් වලට මිනි වෑන් එකක් කරන් ආවා. ඒ ආපු ටුවර් එකත් ඔයගොල්ලෝ දකින්න ඇති කලින් vlog එකේදී. තෙත් වල දවසක් ඉඳලා තමයි අද අපි වැල්බෝනා පාස් එක කරන්නේ තෙත් ටු වැල්බෝනා කියන විලේජ් එකට. ඒ විලේජ් එකට පාරෙන් යනවා නම් කිලෝමීටර් 200කට වඩා තියෙනවා. අපි කිලෝමීටර් 17ක් ඇවිදලා තමයි වැල්බෝනා විලේජ් එකට යන්නේ. කියන වාහනේ යනකොට වඩා ගොඩාක් දුර අඩුයි මේ හයික් එක. ඉතින් හයික් එක කරන්න ගොඩක් ෆිට්නස් එක තියෙන්න ඕනේ. අපේ ෆස්ට් හයික් එක මේ කරන්නේ. සෝහානෙගෙත් ෆස්ට් හයික් එක. සෝහානේ කවදාවත් හයික් එකක් කරලා නැහැ. මම නම් සිරිපාදේ හරි ගිහිල්ලා තිනා. සෝහානේ වා සිරිපාදේ ගිහිල්ලා තිනා. යා ශ්‍රීපාදේ ගිහිල්ලත් නැහැ. ඒකට යාගේ මේ ෆස්ට් හයික් එක යා එක්කන් යන්න ඕනේ ශ්‍රීපාදේ next time ලංකාවට ගියාම. හරි ඉන්නේ. ආතල් හයික් එක කරද්දී මේ ගර්ල් කෙනෙක් මේ මැද පාරේ වැටලා හිටියා. මම එයාට හෙල්ප් කරන්න යන්නේ. හයි. ඔයාට අමාරුද? හෙලෝ. කතා කරන්නේ ඒක කවුද දන්නේ. පොඩා සෝහානිත් වගේ. නේ අයියා. සෝහානි මැරිලා. සෝහානි මාලා. මේ එන්නේ අයියා. Come on. Hi. You're hiking with the dog? Yeah. Hiking the dog, yes. It's our private our private guide. We have already hired him. She comes all the Hi, way, hi. all the way from Tess. From Fez, all the way with she's us. following you guys? No, we are following. We are following They told her. us at the guest house that she usually do all the way Really? to Valbona and back. Oh wow. So far, Are you coming from Fez or from Valbona? Death. going to Valbona, right? Yes. Okay. I think you. Yeah. I'll see you guys in Valbona then. No, probably on the way. Having a drink. Yeah, enjoy it. Enjoy. මාරම සීතලයි. හොටෙල් එකේ ඉඳලා එද්දි අරන් ආවා. බිත්තර. තඹු බිත්තර අරන් ආවා. ප්‍රෝටීන් මේ බොරු මේ අපි කැලේනෝට හොයාගත්තේ. කැලේනකොට කුකුලෙක් කිකිලියෙක් බිත්තර දාලා හිටියා. ඔන්න ඉතින් පැය 5ක වගේ අමාරුම හයිකින් පස්සේ අන්තිමට අපි මේ වැල්බෝනා පාස් එක ළඟට ආවා. ඉතින් දැන් අපි මේ ඉන්නේ කඳ උඩම. ඔයගලන්ට පේනවා ඇති වටපිටාව කොච්චර ලස්සනද කියලා. ඉතින් මේ උඩට ඇවිල්ලා බලනකොට හතර වටේම තියෙන කඳු විතරමයි. කඳු ගස් දිහා බලාගෙන ඉන්නකොට ඉතින් හරිම හිතට සතුටුයි අපිට මේ හයික් එක කරගන්න පුළුවන් වුණ එක ගැන. මං වගේ නෑ එන මටත් එක කරන් දෙන්නකෝ. මේ අවු යන්න අමාරුයි. පස්සේ දැන් එච්චර අඩු. කුඩයක් අඩුයි. හැබැයි එහෙමයි මේ අවු තේරෙන්නේ නෑ නේද සීතල හිතකොට. අපි හයික් එක ඉවරලා පල්ලෙහාට ආවා. පල්ලෙහාට ඇවිල්ලා මේන් රෝඩ් එකෙන් ඇවිල්ලා අපි දාපු හොටෙල් එකට පොඩි දුරක් තියෙනවා. ඒකට කිලෝමීටර් 6ක් වගේ තිබ්බා. අපි දැන් ඒකත් වෝක් එකක් දානවා හොටෙල් එකට. දැන් නම් හරිම ටයර්ඩ් අපි දෙන්නට. දැන් ගිහිල්ලා ෂවර් එකක් දාලා නිදි ගන්න තමයි එකම සීන් එක. කොහොම ඇඟම මුළු ඇඟම රිදෙනවා පිස්සු හැදිලා වගේ. අපි දැන් මේ ඇවිදන් යන පාරේ තියෙනවා ලස්සන මේ අලක් වගේ එකක් යනවා වතුර පාරක් යනවා. දියැලක්ද මේ? ඔව්නේ දියැලක්. පොඩි දියැලක් යනවා. ලස්සන හරිම ක්ලියර්. ඒකේ පල්ලෙහා වතුර අඩියක් පේනවා.
අපි ඔහම දිගටම ඇවිදන් යනවා. අපි හොටෙල් එක ගාවට එනකන් ගිහිල්ලා බලමු අපිට හොටෙල් එක ගාවට ගිහිල්ලා අපිට ස්ට්‍රෙන්ත් එක තිබ්බොත් එහෙ ගිහිල්ලා vlog එක කන්ටිනියු කරන්න. අපි vlog එක කන්ටිනියු කරනවා. එහෙම නැත්නම් ඊළඟ vlog එකෙන් අපි හම්බෙමු. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඔබන්න. ඊළඟට එන videos බලා ගන්න. හරි. එහෙනම් bye bye.